මිස් මේ මාසෙත් බබාගේ බර වැඩි වෙලා නෑ නේද? කෑම කවන්නම බෑ. බය වෙන්න එපා අම්මේ. මේ වයසේදී බබාලා ඔහොම තමයි. ඒකට ක්‍රම තියෙනවා. බත් කන්න අකමැති බබාලට කෑම කවන නිවැරදි විද්‍යාත්මක ක්‍රම ගැන දැනගන්න මේ වීඩියෝ එක දිගටම බලන්න. කේෂ්බොයි නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. අද අපි මේ විමසුමෙන් කතා කරන්න යන්නේ අම්මලා තාත්තලා ගොඩක් දෙනෙක්ට තියෙන ලොකුම හිස්රදයක් ගැනයි. ඒ තමයි වයස අවුරුදු 1කමාරක දෙකක විතර ඉන්න අපේ දඟකාර ක්‍රියාශීලී චූටි පැටවුන්ට අඬවන්නේ නැතුව සතුටින් බත් කවන්නේ කොහොමද කියන එක. කෑම කවන වෙලාව තවත් යුද්ධයක් කරගන්නේ නැතුව කොහොමද ඒක විනෝදජනක අත්දැකීමක් කරගන්නේ කියලා අද අපි බලමු. හරි. අපි දැන් මේ විසඳුම් මෙනුව ගැන ගැඹුරින් බලමු. අද අපි ප්‍රධාන වශයෙන්ම දරුවන් කෑම එපා කියන එකේ මනෝවිද්‍යාත්මක පැත්ත, එයාලට තනියම කන්න පුළුවන් ෆින්ගර් ෆුඩ්ස්, පැණි රස කෑම වර්ග, කෑමවල වයනයන් වෙනස් කරන විදිය සහ එළවලු හංගලා දෙන අපූර්ව ක්‍රම ගැන පියවරෙන් පියවර කතා කරනවා. පළවෙනි කොටස දරුවන් බත් ප්‍රතික්ෂේප කිරීම පිටිපස්සේ තියෙන මනෝවිද්‍යාව. සුදු බත් පිඟාන කරන් ගියාම බබා කෑ ගහලා අඬද්දි දැනෙනේ මානසික පීඩනය. ඉතින් ඕනෑම කෙනෙකුට ඒක පොදු දෙයක්. ඇත්තටම කෑම වේලාව කියන්නේ යුද්ධයක්ද? ඇයි මේ බබාලා එකපාරටම සුදුබත් කන්න අකමැති වෙන්නේ? සමහර වෙලාවට මේක හරියට පුංචි ආඥාදායකයෙක්ට සාකච්ඡා කරනවා වගේ වැඩක් නේද? මොකද දෙන කෑම වලින් භාගයක්ම යන්නේ බිමට. මේ වයසේදී දරුවන් තමන්ගේ නිදහස, ඒ කියන්නේ ස්වාධීනත්වය ගොඩක් හොයනවා. ඉතින් හැමදාම එකම පෙනුමට එකම වයනයට කෑම දෙනකොට එයාලට ඒක ඉක්මනින්ම එපා වෙනවා. ඒක ඊටාම ස්වභාවික දෙයක්. මෙතනදී අපි තීරුම් ගන්න ඕන වැදගත්ම දේ තමයි මේකට විසඳුම බලෙන් කවන එක නෙවෙයි. මනෝවිද්‍යාවේ මේකට කියන්නේ වගකීම් බෙදා ගැනීම කියලා. සරලවම කිව්වොත් දරුවාට දෙන්නේ මොනවාද, කවදාද, කොතනදීද කියන එක තීරණය කරන්නේ දෙමාපියන්. හැබැයි කනවාද නැද්ද, කොච්චර ප්‍රමාණයක් කනවද කියන එක තීරණය කරන්නේ දරුවා. මේ සංකල්පයේ තේරුම් ගත්තාම දෙමාපියන්ට දැනෙන මේ වරදකාරී හැඟීම ගොඩක් දුරට අඩු වෙලා යාවි. සාම්ප්‍රදායිකව දරුවා අඩද්දී බලෙන් බත් කවන්න හදන්න එකයි පෙනුම වෙනස් කරලා ආකර්ෂණීය විදියට බත් දෙන එකයි අතර ලොකු වෙනසක් තියෙනවා. බලෙන් කවනකොට දරුවා කෑම එපා කියන එක මිත්‍යාවක්. විද්‍යාත්මක ඇත්ත තමයි විවිධ හැඩයන්ගෙන් සහ රසයන්ගෙන් කෑම දෙනකොට දරුවන් ඒවට ගොඩක් කැමතියි කියන එක. දෙවනි කොටස ස්ටයිලිෂ් ෆින්ගර් ෆුඩ්ස්. එමත් නැත්නම් දරුවාට තනියම කන්න පුළුවන් කෑම. දැන් අපි බලමු බත් කියන එක කොහොමද දරුවන්ට අතින් අල්ලගෙන කන්න පුළුවන් විනෝදජනක කෑමක් බවට පත් කරන්නේ කියලා. මුලින්ම බත් පෑන්කේක්. ඔයාලට පුළුවන් ඉතුරුණු බත් ටිකක් හොඳට පොඩි කරලා ඒකට බිත්තරයක්, කාගත් කැරට්, චීස් සහ පිටි ටිකක් එකතු කරලා බටර් දාලා පෑන් එකක පුලුස්සා ගන්න. මේකේ තියෙන අපූර්වම දේ තමයි මේ වගේ කෑමක් අතින් අල්ලගෙන කන්න පුළුවන් නිසා දරුවන්ට දැනෙන්නේ එයාලා හොයන ඒ නිදහස උපරිමයෙන්ම ලැබුණා වගේ හැඟීමක්. ඊළඟට බත් සහ චිකන් නගට්ස්. අඹරාගත් කුකුල් මස් වලට පොඩි කරගත් බත්, ලූණු, සුදු ලූණු සහ අල මිශ්‍ර කරලා පාන් කුඩු දවටලා බෙදගන්න හරි බේක් කරගන්න හරි පුළුවන්. මෙතන තියෙන විශේෂත්වය තමයි දරුවට හුරු පුරුදු හැඩයකින් බත් කනවා කියලා කොහෙත්ම නොදැනීම, අත්‍යවශ්‍ය ප්‍රෝටීන් සහ කාබෝහයිඩ්‍රේට් කියන දෙකම ශරීරයට එකතු වෙන එක. බත් සහ බිත්තර මෆින් කියන්නේත් ඊටාම සාර්ථක ක්‍රමයක්. බත්, බිත්තර, චීස් සහ සිහින්ව ගාගත්ත එළවලු එකට මිශ්‍ර කරලා මෆින් ට්‍රේ එකක දාලා බේක් කරන්න විතරයි තියෙන්නේ. මේ රවුම් පුංචි හැඩය දරුවන්ට ස්වභාවයෙන්ම ගොඩක් ආකර්ශනීයයි. ඒ වගේම එයාලගේ චූටි අත්වලට අල්ලගන්නත් මේවා හරියටම ගැලපෙනවා. දැන් බලමු බත් සහ අල ක්‍රොකට් හදන්නේ කොහොමද කියලා. තම්බාගත් අල සහ බත් හොඳින් පොඩි කරලා රෝල්ස් හැඩයට හදලා පාන් කුඩු දවටලා පෑන් එකේ බැද ගන්න. මේකේ පිටතින් තියෙන හැපෙන සුළු ගතියත් ඇතුළත තියෙන මෘදු ගතියත් කියන වෙනස් වයනයන් දෙක දරුවන්ගේ කුතුහලය ඇවිස්සීමට කෙලින්ම බලපානවා. එයාලා ඒකට ගොඩක් ආස කරනවා නිසේකයි. ක්‍රිස්පි බත් ක්‍රැකර්ස්. බත් හොඳට පොඩි කරලා ලුණු සහ බටර් ටිකක් මිශ්‍ර කරලා අවන් එකේ හැපෙන සුළු වෙනතුරු තුනියට බේක් කරගන්න. විශේෂයෙන්ම බබාලට දත් එන කාලෙට විකන්න ගොඩක් ආස කරනෝනේ. ඉතින් කඩෙන් ගේන බිස්කට් දෙනවට වඩා මේක ඉතාමත් ගුණදායක වගේම එයාලට සැනසිලිදායක ආදේශකයක් වෙනවා. තුන්වෙනි කොටස පැණි රස රසයන්. බත් කියන්නේ හැමතිස්සෙම ලුණු රසට හදන්න ඕන කෑමක්ම නෙවෙයිනේ. අපි ඒ සම්ප්‍රදායෙන් ටිකක් මිදිලා බලමු. පැණි රස බත් පුඩින්. හොඳින් තම්බාගත්ත බත්වලට කිරි, පොඩි කරගත්ත කෙසෙල්, රටින්දි සහ කුරුඳු කුඩු චුට්ටක් එකතු කරලා හදන්න මේ මෘදු පුඩිම පැණි රස කෑමට ආසා කරන දරුවන්ට ප්‍රධාන කෑම වේලක් විදිහටම දෙන්න පුළුවන්. ඒක හරිම රසවත්. යෝගට් නැත්තම් මීකිරි එක්ක බත්.
ඉන්දියාවේ ගොඩක් ජනප්‍රිය. මේ කෑමකෙදි වෙන්නේ මෘදුවට පොඩි කරගත්ත බත් වලට පැණි රස යෝගට් වැරි මීකිරි වැරි එකතු කරලා උඩින් දිලුම් මැට ටිකක් දාන එක. මේකෙන් දරුවන්ට සම්පූර්ණයෙන්ම වෙනස් වගේම නැවුම් රසයක් අත්විඳින්න අවස්ථාව ලැබෙනවා. හතරවෙනි කොටස වයනයම් වෙනස් කිරීම. ඔයාලා දන්නවනේ සමහර දවස්වලට දරුවෝ ඝන ආහාර කන්න කොහෙත්ම කැමති නෑ. අන්න ඒ වගේ දවස්වලට බත් ඇටේ ස්වභාවය සම්පූර්ණයෙන්ම වෙනස් කරලා දෙන්න පුළුවන් ක්‍රම ගැනයි අපි දැන් බලන්නේ. ඉඩ්ලි හෝ දෝසේ මේවා හදන්නේ සහල් සහ උඳු පොගවල පැසවීමේ ක්‍රියාවලියට ලක් කිරීමෙන්. මේකෙන් ඊටාම අපූර්වවට පැහැදිලි වෙනවා කොහොමද මේ පැසවීම නිසා දරුවන්ගේ ආහාර ජීර්ණය පහසු කරන්නේ සහ බඩවැල්වල සෞඛ්‍යය කොයිතරම් හොනින් වර්ධනය කරනවද කියන එක. පෝෂණීය කිචිඩි සහ සුක් සමග බත් අතර වෙනස ටිකක් බලමු. කිචිඩි කියන්නේ බත් පරිප්පු ගී එක හදන ඉතා මෘදු එක් භාජන කෑමක්. අනෙක් පැත්තෙන් දරුවන්ට දත් වෙනකොට වේදනාව නිසා කන්න අකමැති වෙන අමාරු දවස්වලට චිකන් සුප් එකට බත් එකතු කරලා බ්ලෙන්ඩ් කරලා දෙන එක දෙමාපියන්ට ලොකු සහනයක් වෙනවා වගේම දරුවාටත් ගිලින්න ලේසි. පස්වෙනි සහ අවසාන කොටස එළවලු හැංගීමේ පෝෂණ උපාය. කෑම දෙන අයට තියෙන ලොකුම අභියෝගයක් තමයි දරුවෝ කෑම එකේ තියෙන එළවලු කේලි තෝරලා අයින් කරන එක. ඉතින් අපි බලමු එහෙම අයින් කරන්න බැරි වෙන්න කොහමද එළවලු කවන්නේ කියලා. එළවලු හැංගු ෆ්‍රයිඩ් රයිස්, බ්‍රොකොලි, කැරට්, බෝන්චි වගේ එළවලු බ්ලෙන්ඩර් එකේ දාලා ඊටාම කුඩාවට කපලා බිත්තර සහ බත් එක බෙදගන්න. මේම ගොඩක් කුඩාවට එළවලු කැපුවාම දරුවාට කිසිම විදියකින් ඒ එළවලු බත් එකෙන් වෙන් කරලා අයින් කරන්න බෑ. ඒක මාර්ම සාර්ථක ට්‍රික් එකක්. එළවලුව ඇතුළට බත් පිරවීම මේක තවත් ලස්සන වැඩක්. තක්කාලි ගෙඩියක හෝ මාළු මිරිස් ගෙඩියක මැද කොටස අයින් කරලා ඒක ඇතුළට රසවත් බත් එකක් පුරවලා උඩින් චීස් දාලා බේක් කරනවා. කෑම එකේ පිනුම සම්පූර්ණයෙන්ම මේ විදියට වෙනස් කරන එකකින් දරුවාගේ කුතුහලය සහ කෑම කෙරෙහි තියෙන උනන්දුව විශාල වශයෙන් වැඩි වෙනවා. එයාලා ආසාවෙන් කයි. දරුවෙකුගේ සම්පූර්ණ සෞඛ්‍ය කෑම මේසෙන් එහාට විහිදෙන දෙයක්. මේ වෙලාවේ මතක් කරන්න කැමති තවත් වැදගත් දෙයක් තියෙනවා. දරුවන්ගේ සෞඛ්‍ය ගැන කතා කරනකොට දැනට රටේ පැතිරෙන ඩෙන්ගු රෝගය ගැනත් අපි විශේෂයෙන් දැනුවත් වෙන්න ඕනේ. අපේ නාලිකාවේ කලින් කරපු ඩෙන්ගු රෝගය පිළිබඳ ඉතා වැදගත් විමසුම ඔයාලා තාමත් බැලුවේ නැත්නම් අනිවාර්යයෙන්ම ඒකත් බලන්න කියලා මම ආදරෙන් මතක් කරනවා. ඉතින් අද කතා කරපු මේ නිර්මාණශීලී භත් රෙසිපි වලින් මුලින්ම try කරන්නේ මොකද්ද? අනිවාර්යෙන් ඔයාලා කැමතිම රෙසිපි එක පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම කෑම කවන වෙලාව යුද්ධයක් කරගෙන ඉන්න අනිත් දීමාපියන්ටත් බලන්න මේ විමසුම අනිවාර්යෙන්ම ෂෙයා කරන්න. මේකට ලයික් එකක් දාන්නත් අමතක කරන්න එපා. මතක තියාගන්න කෑම කවනවා කියන්නේ යුද්ධයක් නෙවෙයි. ඒක දරුවත් එක්ක ලස්සන මතක හදාගන්න අවස්ථාවක්. අදට අපි සමුගන්නවා තවත් මේ වගේ වැදගත් විමසුමකින් ඉක්මනින්ම හමු වෙමු.